Hello hello, good morning. සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. බලන්න අද අපි කොහෙද යන්නේ කියලා. ගිහින් තියෙන්නේ මහියංගන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ තියෙන සම්භාෂිනී හෝල් එකේ තියෙන උත්සවයකට. මොකද්ද දන්නවද ඒ උත්සවය? 2021 සිට 2024 වසර දක්වා උපන් දරුවන් සඳහා නව උප්පැන්නයක් නිකුත් කරලා තියෙනවා. ඩිජිටල් හැඳුනුම්පත ලබා දීමේ සමාරම්භක උළෙල තමයි ඔය තියෙන්නේ. එතකොට ඒ නව උප්පැන්න සහතිකයේ විශේෂත්වය තමයි QR code එකක් තියෙනවා. එතකොට අම්මගේ තාත්තගේ විවාහ අවිවාහක බව ඒකේ සඳහන් නැහැ. එතකොට පියාගේ විස්තර, සීයාගේ විස්තර ඒවා සඳහන්වත් නැහැ. ඉතින් අම්මගේ තාත්තගේ විස්තර සමඟ දරුවාගේ විස්තර තමයි සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔහොම පොල් තෙල් පහන් දල්වලා අපේ ඒ උත්සවය පටන් ගත්තා. අධ්‍යක්ෂකතුමා මොහමඩ් මුස්කාන් නිහාල්. ඔන්න අපේ අනන්දෙටත් එයාගේ නව උප්පැන්න සහතිකය ලැබුණා. ඉතින් මේ කර්තව්‍ය තවමත් ඇතැම් ප්‍රදේශවල සිදු වෙමින් පවතිනවා. තවමත් අවසන් වී නැහැ. ඔන්න ඉතින් අපේ මේ වැඩසටහන අවසානය ආවා. ඉතින් අපි ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජෙසු පිහිටයි.